Hello dear my students, welcome back to Spoken Y Intermediate course. Before starting, I wanna say something. As usual, hari මේක intermediate course එක ඉංග්‍රීසි ටිකක් පුළුවන් අයට ඔයාගේ ඉංග්‍රීසි ටිකක් දුර්වලයි නම් යන්න අපේ channel එකට. ඒකේ elementary course එක තියෙනවා. ඔයා ඒ course එක follow කරන්න. හරි, අපි යමු lesson එකට. අපි අද ඉන්නේ 6 වෙනි දවසේ. ඒ කියන්නේ 6 වෙනි lesson එකේ අපි මීට කලින් lessons 5ක් කරා. පළවෙනි lesson එකේ කරේ verb forms, verb variation එක, ක්‍රියාපදයක් හදන ප්‍රධානම ක්‍රම 6. දෙවනි lesson එකේ අපි කරේ active voice tenses 12 නාමිකව හැදෙන හැටි මේ ආකාරයට. අපි තුන්වෙනි lesson එකෙන් කරේ subjective pronouns. හතරවෙනි lesson එකෙන් කරේ අපි objective pronouns. පස්වෙනි lesson එකෙන් අපි කරේ පළවෙනි table එක කරා simple aspect. අද ඉන්නේ අපි 6 වෙනි lesson එකේ අපි අද කරන්නේ දෙවෙනි table එක continuous aspect. හරි, අපි නැවත මතක් කරමු අපි table එකකින් මොකක්ද ඉගෙන ගන්නේ. table එකේ කොටස් තුනක් තියෙනවා. පිළිවෙලට කාල තුන අනුව present, past, future කියලා. table එකේ නම උඩ තියෙන ඒ කියන්නේ tense එකේ ස්වරූපය. උදාහරණයක් විදිහට දැන් ඉගෙන ගන්නේ continuous aspect. එතකොට පළවෙනි තීරුවෙන් present continuous ක්‍රියාපදේ ලියන විදිහ, දෙවෙනි තීරුවෙන් past continuous ක්‍රියාපදේ ලියන විදිහ, තුන්වෙනි තීරුවෙන් future continuous ක්‍රියාපදේ ලියන විදිහ. අපි ගිය සතියේ කර table එකෙන් simple සරල වාක්‍ය තුන ලියන විදිහ ඉගෙන ගත්තා. අපි අද table එකේ ඉගෙන ගන්නේ continuous වාක්‍ය තුන ලියන විදිහ. හරි, අපි මුලින්ම ක්‍රියාපදයක් ගමු. පෙර පරිදිම speak ගමු. ක්‍රියාපදයේ verb forms 6 බලන්න. speak, speaks, spoke, will speak, speaking, spoken. අපි ගිය සතියේ භාවිතා කරා මුල් ක්‍රියාපද හතරම simple table එකට. ඒ කියන්නේ present, plural, singular simple present tense වලට, අතීත ක්‍රියාපදයේ simple past tense වලට, will speak future verb එක simple future tense වලට. අපි අද සම්පූර්ණ table එකටම භාවිතා කරන්නේ මේකේ ing verb එක. හරි, මම මුලින්ම මේ verb forms 6 නැවත කොටස් දෙකකට බෙදනවා. මෙහිදී මෙන්න මේ ing verb එක සහ අතීත කෘදාන්තය මේ දෙන්න විතරක් අපි වෙන් කරලා ගන්නවා. මේගොල්ලන්ට අපි කියනවා non finite forms කියලා. non finite forms කියලා කියන්නේ verb එකකින් ස්වරූපේ පමණක් ප්‍රකාශ කරන කාලය ප්‍රකාශ නොවන. ඒ කියන්නේ present, past, future යන ප්‍රකාශ නොවන. එතකොට මේ ක්‍රියාපදේ අසම්පූර්ණ. ඔයා දන්නවා අපි කලින් ඉගෙනගත්ත දෙවන පාඩමේදී tense එකක් කියන්නේ මොකක්ද කියලා. ඉංග්‍රීසි tenses හැදෙන්නේ කාලය සහ ස්වරූපේ දෙකම එකතු වුනහම. එතකොට මේ ing verb එකෙන් කියන්නේ continuous කියලා විතරයි. එතකොට අපිට time එක මේකට add කරගන්න වෙනවා. එතනදී අපි කරන්නේ උපකාරක පදයක් මගින් මේකේ කාලය ප්‍රකාශ කරනවා. මෙහිදී අපි භාවිතා කරන උපකාරක ක්‍රියාපදය තමයි be verb එක. එතකොට අපි be verb එකේ forms ටික දැනගන්න ඕන. මූලික forms ටික අපිට අදාළ ටික විතරක් බලමු. be ගේ present forms am, is, are, past form was, were, future form එක හැදුවාම will be. හරි, අපි දැන් table එක පුරවමු. බලන්න මේ continuous table එකේ පළවෙනි තීරුවෙන් present continuous පුරවන්නේ. එතකොට continuous නොහොත් අඛණ්ඩ කාලය පෙන්වන්න අපි ing verb එක ගෙනාවා. නමුත් මෙයාට විතරක් ඉන්න බෑ. හේතුව පැහැදිලි කරා. මේක අසම්පූර්ණයි. ඒක එතකොට පළවෙනි තීරුවෙන් පුරවන්නේ present continuous නිසා කාලය පෙන්වන්න be ගේ වර්තමාන පද am, is, are භාවිතා කරනවා. එතකොට present continuous එකේ ක්‍රියාපදය am, is, are තුනෙන් එකක් එක්ක ing verb එක එන්න අවශ්‍යයි. දෙවන තීරුවට එන්න past continuous. එතන තියෙන්නේ continuous පෙන්වන ing එකෙන්. ඒ නිසා අපි තවත් ing verb එක භාවිතා කරනවා. නමුත් අසම්පූර්ණයි. කාලය ප්‍රකාශ වෙලා නැහැ. අපි be ක්‍රියාපදයේ අතීත ස්වරූපයන් was, were භාවිතා කරලා ඒකේ කාලය ප්‍රකාශ කරනවා. එතකොට past continuous ක්‍රියාපදය was speaking හෝ were speaking ලෙස එන්න ඕන. තුන්වෙනි තීරුව future continuous. ඒකත් continuous. අපි continuous පෙන්වන ing එකෙන් පෙර පරිදිම. නමුත් අසම්පූර්ණයි. කාලය ප්‍රකාශ කරන්න භාවිතා කරනවා be ගේ future form එක will be. ඒ අනුව ක්‍රියාපදය will be speaking. හරි, දැන් අපි table එක පුරවලා ඉවරයි. අපේ ඊළඟ step එක තමයි table එක බලාගෙන සරල වාක්‍යයක් නිර්මාණය කිරීම. අපි දන්නවා වාක්‍යයක් නිර්මාණය කරනකොට අපිට word orders තියෙනවා. මම සියලු word orders ට උගන්වනවා. අපිට අදාළ එකක් ගමු. subject, verb, phrase කතරුගෙන් පටන්ගෙන ක්‍රියාපදය ලියලා ඉදිරිය ලියන්න. එතකොට ක්‍රියාපදය table එකේ තියෙනවා. අපිට subject එකක් අවශ්‍යයි. අපි කලින් table එකෙත් කිව්වා අපි දැනට සරල subject එකක ඉන්නේ. පසු අපි සංකීර්ණ subject සඳහා යනවා. right. අපි එහෙනම් ගමු pronouns ටික කලින් වගේම
අපි මේ සබ්ජෙක්ටිව් ප්‍රොනවුන්ස් දෙක තුන්වෙනි පාඩමේ වට ඉගෙනනවා. ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. ඒකට ඔයාලට පිළිබඳ දැනුම අඩුයි නම්. හරි අපි තුන්වෙනි දවසේ තුන්වෙනි ලෙසන් එකේ ගත්ත ප්‍රොනවුන්ස් ටික ගමු. හරි දැන් ඔයා දන්නවා කර්තෘ අනුව මෙතන ක්‍රියාපදේ තෝරන්න වෙනවා. හේතුව am නිසා තුනක් තියෙන නිසා. ඒ අනුව අපි තෝරගෙන යමු. I am speaking English. We are speaking English. You are speaking English. You are speaking English. They are speaking English. She is speaking English. He is speaking English. It is speaking English. එනම් පැහැදිලි කර්තෘ අනුව ක්‍රියාපදය තෝරන්න අවශ්‍ය බව. ඔයාට ඉංග්‍රීසි අමාරු වෙන එක හේතුවක් තමයි ඔයා ඉංග්‍රීසි පරිවර්තන භාෂාවක් විදිහට සිංහලට පරිවර්තනය කරලා ඉගෙන ගන්න උත්සාහ කිරීම. මම ඔයාට හරියටම මේකෙන් දැන් මෙතනදී ඔයා කරන්නේ how to make කියන concept එක හදන විදිහ පමණයි. මේවල තේරුම ගැන ඔයා ගැඹුරට හිතන්න එපා. අපි step by step යන්නේ. ඔයා දන්න සාමාන්‍ය කතනයේදී අපි මේ මොහොතේ කරන ක්‍රියාව කතා කරමින් හෝ කතා කර කර ඉන්නවා කියන අදහස තමයි තියෙන්නේ. I am speaking English. මම ඉංග්‍රීසි කතා කරමින් ඉන්නවා. නැත්නම් මම ඉංග්‍රීසි කතා කර කර ඉන්නවා. නමුත් ඔයා ඒ ගැන වැඩි හිතන්න එපා. මම යූසේජ් එකේදී ඔයාට පැහැදිලි කරලා දෙන්නම් ඉංග්‍රීසියෙන් කොහොමද ඉගෙන ගන්න ඒක කොච්චර ලේසිද කියලා. හරි අපි එහෙනම් දෙවන තීරුවෙන් ටෙන්සස් හදමු. එතනදී ක්‍රියාපද දෙකක් තියෙනවා was speaking or speaking. කර්තෘ අනුව තෝරගෙන යමු. I was speaking English. මම ඉංග්‍රීසි කතා කරමින් හිටියා. We were speaking English. අපි ඉංග්‍රීසි කතා කරමින් හිටියා. You were speaking English. ඔයා ඉංග්‍රීසි කතා කරමින් හිටියා. You were speaking English. ඔයාලා ඉංග්‍රීසි කතා කරමින් හිටියා. They were speaking English. ඒගොල්ලෝ ඉංග්‍රීසි කතා කරමින් හිටියා. She was speaking English. ඇය ඉංග්‍රීසි කතා කරමින් හිටියා. He was speaking English. ඔහු ඉංග්‍රීසි කතා කරමින් හිටියා. හරි අපි දැන් තුන්වෙනි තීරුවෙන් වාක්‍ය දෙක නිර්මාණය කරමු. මෙතන පිට පහසුයි හේතුව තෝරන්න දෙයක් කියන සබ්ජෙක්ටිව් බෑග්ග්‍රවුන්ඩ් එකක් නැහැ. එක ක්‍රියාපදයේ තියෙන්නේ සියලුම කර්තෘන්ට ඒ භාවිතා කරන්න පුළුවන්. හරි I will be speaking English. මම ඉංග්‍රීසි කතා කරමින් ඉඳී. We will be speaking English. You will be speaking English. You will be speaking English. They will be speaking English. She will be speaking English. I ඉංග්‍රීසි කතා කරමින් ඉඳී. He will be speaking English. ඔහු ඉංග්‍රීසි කතා කරමින් ඉඳී. It will be speaking English. හරි අපි දැන් continuous table එකේ positive පුරවල අවසానයි. ඉංග්‍රීසි කියන්නේ චේන් එකක් වගේ එකිනෙකට සම්බන්ධ වෙවි යන්නේ. දැන් අද පාඩම තේරිච්ච ගමන් පරණ පාඩම් අමතක වුණොත් ප්‍රශ්නයක්. ඒ නිසා අපි ගිය සතියේ ටේබල් එකත් දෙකම එකතු කරලා එක සැරේට බලමු. හරි අපි වෙන එක්සැම්පල් එකක් ගමු. Okay, so far we have done two tables. The tables we have done simple aspect and continuous aspect. Let's see them together with an example. Let's take cook. Right, the cook is present plural form. Then you can make the singular form added as cooks. The past form cook because cook is a regular verb. Then the future form will cook adding will. Then ing form cooking and the past participle form is cooked because it is a regular verb. If it is a regular verb, we can use past form as the past participle form. Now we can fill the tables. We have done two tables. First one simple aspect. Let's see that. Okay, we just use present plural and singular form for simple present. For the first column, we use the past form of the verb to write simple past. For the second column, we use the future form of the verb to write simple future. That means the third columns of the first table simple aspect. Now we're going to fill the second table continuous aspect. We just use ing form for the table, but you must keep in mind ing verb. Cooking is a non-finite forms. What are the non-finite forms? The verb forms that do not tell us the time. Then we have to use a helping verb to indicate the time. The helping verb that we use to indicate time is be. First look at the forms of be. Present am is are, past was were, future will be. Now we can fill in the tables. Present continuous. We just use the present forms of be am is are with ing verb. Am here am is are cooking. We use the past form we was were with past continuous. That means was were cooking. We use the future form of be with future continuous will be cooking. Now what we should do, just make some simple sentences. Let's take the subject. I'm gonna take you. You is second person. Go to the first table, simple present. There are two words, cook, cooks. Then we have to select according to the subject. Subject is second person. We use the plural verb with the second person with simple present. Then the answer, you cook rice. You cooked rice. Simple future, only one word. You will cook rice.
Go to the second table. There are three words. Amissa. Select according to the subject. Subject is you. You are cooking rice. ඔයාපත් උයමින් ඉන්නවා. Go to the past continuous. Two words. First word. According to the subject. You were cooking rice. ඔයාපත් උයමින් හිටියා. Then future continuous. Only one word. You will be cooking rice. That's how we make sentences. Let's change the subject. Now we will take she. The subject is she. Right, go to the first table. We got two words for a simple person. Cook, cooks. Now subject is third person singular. Then the verb should be singular. She cooks rice. Ayabat tuyunwa. Go to the second column. She cooked rice. Ayabat yuwa. Third column. She will cook rice. Ayabat uyawi. Now go to the second table. Amissa. The subject is she. She is cooking rice. Ayabat uyamin inwa. Past continuous. She was cooking rice. Ayabat tuimin hitiya. Future continuous. She will be cooking rice. Ayabat tuimin indivi. That's how we make sentences with the tables. මම නැවත මතක් කරනවා මේ සිංහලෙන් කියන්නේ පරිවර්තනයෙන් භාෂාව අල්ලගන්න එපා. මම මේ භාෂාවේ සිංහලෙන් කියන දේ නතර කරන හරියටම යූසේජ් එක පටන් ගත්තාම යූසේජ් එකේදී තමයි හරියටම දැනගන්නේ මේ ටෙන්සස් වල භාවිතය මොකක්ද කියලා. පැහැදිලි නේද? මෙන්න මේ විදිහට ඔයාගාව තියෙන ක්‍රියාපද වලින් මම මේ දක්වා කරපු ටේබල් දෙක පුරවමින් මේ විදිහට සරල වාක්‍ය නිර්මාණය කරන්න. අපි ස්ටෙප් බයි ස්ටෙප් යමු ඇඩ්වාන්ස් ඉංග්‍රීසි වලට. මම දන්නවා මේක ඉන්ටර්මීඩියට් ළමයි බලන්නේ A level එකේ ළමයි. ඒගොල්ලන්ට මේව දන්නවා කියලා මම දන්නවා. නමුත් ඔයාලා ඇඩ්වාන්ස් ඉංග්‍රීසි ඉගෙන ගන්න නම් මාත් එක්ක මේ රිද්ම් එක අල්ලගෙන යන්න නම් මේ සරල දැන ඉඳලා යන්න අවශ්‍යයි. පැහැදිලිනේ? ඒ නිසා ඔයා දන්න උනත් මේ වීඩියෝස් බලලා ඔයා ඒ මාත් එක්ක යන රිද්ම් එක අල්ලගන්න. එතකොට අර ඔයාට අවශ්‍ය කරන ඇඩ්වාන්ස් ඉංග්‍රීසි වලදී ඔයාට තේරෙනවා හරියට මම මොකද්ද කියන්නේ කියලා. හරි ඒ වගේම මතක් කරනවා අනිවාර්යෙන් අපේ channel එක subscribe කරන්න, like කරන්න, share කරන්න, comment එකක් දාන්න. ඔයාට ඕනම ප්‍රශ්නයක් අපේ comment section එකේ දාලා තියන්න අනිවාර්යෙන් පිළිතුරු සපයනවා. ඊට අමතරව අපේ website එකට යන්න www.spokenway.com එකට ගියාම ඔයාලට contact ඊරුවේ අපේ hotline එක බලන්න පුළුවන්. WhatsApp numbers තියෙනවා. ඒ වලටත් ඔයාලගේ ඕනම ග්‍රාම සම්බන්ධ ප්‍රශ්නයක් දාන්න මේ අපි උගන්වන පාඩම් වලට අදාළව අනිවාර්යෙන් ඒවට පිළිතුරු සපයනවා. ඊට අමතරව අපි ඉදිරි පාඩම් වලදී ඔයාලට කියනවා කොහොමද අපි මේ උගන්වන ඒවල ටියුට්ස් ලබා ගන්න කොහොමද කියලා. ඒ නිසා අනිවාර්යෙන් අපේ channel එක subscribe කරලා තියන්න. අපි ඊළඟ පාඩමේදී අපි හමු වෙමු. නැවත මතක් කරනවා අනිවාර්යෙන් subscribe කරන්න. Then it's time to say goodbye for now. Thank you very much for watching Spoken Way.